නේ. ඔය ගානක් ගන්න නෑ. ඔය බයික් ඒ කියන්නේ උඹ ෂූට් එකට ගිය බයික් එකේමද? සර් ඇහෙනවද සර්? ඒ එහෙට සර් ඇහෙනවද? ගියත් ඒකේමද? ඒ බයික් එක කාගේද? දුන්නේ කවුද? සර් ඇහෙනවද සර්? ඩිලොක් එක දැන් උඹ ගත්ත තැනක් ඇති, ගත්ත කෙනෙක් ඇති. කියපන් කොහොමද ගත්තේ කියන්නේ? ඈ? කුඹල්ගම. ඔව් ඉතින් කියපන් කියපන් විස්තර. විස්තරේ කියපන් මිනිහෝ. කුඹල්ගමින් ගත්තා. ඈ? ඒකට කට්ටිය නැත්නම් මං කතා කරන්න ඕනේ උඹට හොඳේ. යන්නේ කිව්වා. ඉතින් ගිහිල්ලා මල්ලි කතා කරගත්තා. ඊට පස්සේ මං කිව්වා ඉන්න ඉතින්. හරි. උඹත් එක්ක ආපු අනිත් එකා කවුද ෂූට් එකට? කො? ආ අර ඒ අල්ලගත්තා. එතකොට උඹට වෙපන් එක කොහෙන්ද හම්බුනේ? ඒ මට කිව්වා උදේ 9 වෙනකොට එන්න කියලා. කවුද කිව්වේ? ඊට පස්සේ 9 වෙනකොටම ආවා. මං කාලේ ආවේ. ඇවිල්ලා අර මිනිස්සු පොඩක් අනේ වීල් එක ඔතන නිසානේ. ඈ?.